මේ තමුන් අයදුම් කරලා තියෙන එක තමුන්ගේ එක්ස්පීරියන්ස් එක කියලා බලන්න. මම ඉස්කෝලේක අවුරුදු 2ක් සිකියුරිටි. සිකියුරිටි. ආ. ඊට පස්සේ අපේ ගම පොල් කෝඩමානේ මම මිලව් වෙලා. පොල් කෝඩමානේ? ඔව් ඔව්, පොල් කෝඩමානේ. තානියා. පොල් කෝඩමානේ. ආ. ආ, පොල් ත්‍රිකෝණ. පොල් ත්‍රිකෝණේ. ආ ඔව් ඔව්. ඊට පස්සේ ආ ඒ රාජකාරී කරා. ඔව් ඔව් එහෙම. ආ. එතකොට තමුන්ට අත්දැකීම් තියෙද? මොනවද? ඔව් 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 හොඳට තියෙනවා අත්දැකීම්. එක්ස්පීරියන්ස් තියෙනවද? ඔව් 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 හොඳට තියෙනවා. ඒක තමයි අපි වැදගත් වෙන්නේ. ඒක තමයි අපි වැදගත් වෙන්නේ. එතකොට අපි දෙනවා තමුන්ට දුවක්. අම්මෝ ගිනි අවි එපා. අවි එපා. අවි එපා, ගිනි කැලි ගිනි අවි එපා. ඇයි ඒ එහෙම කියන්නේ? මොකද මට ගිනි කැලි ගිනි කැලි ගැන කතා කරන්න එපා. සතියක් හොස්පිටල් ඉඳලා ආවේ. ඔව්. ඇයි ඒ? ආ. මොකද උනේ? ගිනි කැලි. මිලවුන්ට රතිඤ්ඤද? රතිඤ්ඤ දානවා..